අද මම ඕගොල්ලෝ ඇකවුන්ට් එකට, ඒ කියන්නේ තමන්ගේ ඇකවුන්ට් එකේ ප්‍රොෆයිල් එකට, ඒ කියන්නේ ඇකවුන්ට් එකේ ප්‍රොෆයිල් එකට බයෝ කෝඩ් එකක් දාලා ලස්සනට කලර් බයෝ කෝඩ් එකක් දාලා ලස්සනට හදාගන්න විදිහ ගැන තමයි වීඩියෝ එකක් ගෙනාවේ. මේකට ඉතින් එක එක කෝඩ් තියෙන මේ පාට, රතු පාටට එක කෝඩ් එකක්, කහ පාටට එක කෝඩ් එකක්, එහෙම එහෙම කෝඩ් තියෙනවා. ඒ කෝඩ් එක මගේ මේ වීඩියෝ එකේ කමෙන්ට් එකේ පළවෙනි පින් කමෙන්ට් එකේ දාලා තියෙනවා ඒ කෝඩ් එක. ඔයාට කරන්න තියෙන්නේ මුලින්ම දැන් ඔයා කෝඩ් එකක් ගහන්න කලින් කොටු වරහනක් දාලා B අකුර දාලා ආයෙ කොටු වරහනක් දාන්න ඕන. සිම්පල් B අකුර දාන්න මතක් කරලා මේ විදිහට ඔන්න බලන්න. කොටු වරහනක් දාලා ඊට පස්සේ සිම්පල් B අකුර දාලා ඊට පස්සේ ආයෙ කොටු වරහනක් දානවා. ඊට පස්සේ මොන කලර් බයෝ කෝඩ් එකක් පටන් ගන්නෙ කොටු වරහනේ. හැම බයෝ කෝඩ් එකකින්ම පටන් බයෝ කෝඩ් එක කලර් කෝඩ් එක පටන් ගන්නෙ කොටු වරහනකින්. මේ විදිහට එක එක කෝඩ් තියෙනවා. මේ FA 2.04යි දැම්මහම එන්නේ රතු පාට. ඒ කියන්නේ කොටු වරහනයි F අකුරු දෙකයි 04යි කොටු වරහන කියන්නේ රතු පාට. ඊට පස්සේ දැන් ඔයා කැමති වචනයක් ගහන්න. මේ විදිහට මං දානවා චමත් කියලා. චමත් කියලා ගහලා ඊට පස්සේ ආයේ කොටු වරහනක් දාලා B අකුර දාලා ආයේ ඒ කොටු වරහන වහනවා. මෙන්න මේ වගේ. ආයේ මේ විදිහට B අකුර දාලා කොටු වරහන වහනවා. මම ඒ කොටු වරහන වහලා ආයි කැමති පාට එකක් බයෝ කෝඩ් එකක් ගන්නවා. ඊට පස්සේ ආයි ඔයා කැමති නම. ඒ කියන්නේ දැන් මම කරනවා වගේම ඕනේ නෑ. ඔයාට කැමති නම් මුළු වචනම එක පාටකින් කැමති නම් ඔය B අකුර ඕනේ නෑ. නිකන් කොටු වරහන දාලා බයෝ කෝඩ් එකේ පාට තියෙන්නේ අන්න ඒ කෝඩ් එක ගහලා නිකන් වචනේ ගහන්න. මම මේ පාට පාටින් දානවනේ. චමත් කියන එක එක පාටක්, ගේමින් කියන එක එක පාටක්, 1K කියන එක එක පාටක් එන්න ඒ වගේ තමයි මම කරන්නේ. ඉතින් ගේමින් කියලා දාගන්නවා. ඊට පස්සේ ආයි B අකුර දානවා. ආයි මම 1K කියන එක දාන්නේ මොන පාටින්ද, නිල් වගේ දාගන්නවා. මටත් වැරදුනා 1K නෙමෙයි මම දැන් 3K ගැහුවනේ. මට 4K ගහන්න කට්ටිය සබ් එකක් දෙන්න. දැන් මං මේ ගහන්නේ නිල් පාට. නිල් පාට බයෝ කෝඩ් එකේ කෝඩ් එක. කට්ටියට බයෝ කෝඩ් ටික බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකේ කමෙන්ට් එකේ පළවෙනි පින් කමෙන්ට් එකේ තියෙනවා. ඒක ගිහින් බලන්න. මතක වුණානේ 1K කියලා දාන්න. 1K නෙමෙයි 4K. එනාට මං මේ දැන් මේ වීඩියෝ එක දාද්දි මට වැරදිලා 1K කියලා තමයි දාලා තියෙන්නේ. හරි නම් මගේ 4K නේ තියෙන්න ඕන. මේ වැරදිලා පොඩ්ඩක් ගණන් ගන්න එපා ඒ වෙලේ. කලබලයට වීඩියෝ එක හැදුවේ මං පස්සේ මේ රෙකෝඩ් දෙන්නේ කටින්. මේ පස්සේ තමයි වොයිස් දෙන්නේ. ඒක ගණන් ගන්න එපා. 1K නෙමෙයි. මට කොහොම හරි 3700 ගාණක් සබ්ස්ක්‍රයිබ් තියෙනවා. මට 4K යන්න කට්ටිය උදව් කරන්න ඕනේ. 4K ගහපු ගමන් මම තවත් අලුත් වීඩියෝ එකක් ඕගොල්ලන්ට ගේනවා. ඔයාගේ ඇකවුන්ට් එක ලස්සන කරගන්න තව ක්‍රමයක් ගේනවා. දැන් බලමු ඔය බයෝ කෝඩ් එක මට මෙහෙම පෙන්නුවට ඔහොම තමන්ට පෙන්වන්න ඔය වගේ සුදු පාටට එනාට වෙන අයට පෙන්වන්න වෙන විදියකට. අපි බලමු අනිත් අයට පෙන්වන විදිය. මේ විදිය සුදු පාටට තමයි අපිට පෙන්වන්නේ. එනාට වෙන අයට පෙන්වන්නේ අපි දාපු බයෝ කෝඩ් එකේ අනුව පාටට පෙන්වන්නේ. අපි බලමු වෙන අයට පෙන්වන විදිය. ඔන්න ගයිස් මගේ බොට් ඇකවුන්ට් එකකින් ලොගින් වුණා. අපි බලමු මගේ අර ඇකවුන්ට් එකේ දැන් කොහොමද පෙන්වන්නේ කියලා. අර තියෙන්නේ මගේ ඇකවුන්ට් එක. මේ තියෙන්නේ දැක්කනේ. චමත් කියන එක රතු පාට, ගේමින් කියන එක කහ පාට, 1K කියන එක නිල් පාට. 1K නෙමෙයි ගණන් ගන්න එපා. ඒ වෙලාව පොඩ්ඩක් වැරදුනා. ඔය තියෙන්නේ මගේ ID එක. මම ටොප් අප් කරන්න ගණන් ගන්න එපා. කොහොම හරි මේ විදිහට වෙන අයට පෙන්වන්නේ ඔයගොල්ලෝ බයෝ කෝඩ් එක ඔයා දාපු විදිහට තමයි. පළවෙනි කමෙන්ට් එක, පළවෙනි පින් කමෙන්ට් එකේ තියෙනවා පාට ටිකේ ලිස්ට් එක තියෙනවා. කට්ටිය එකෙන් ගිහින් ගේම් එකට දාගන්න මං කියපු විදිහට ෂේප් එකේ. එහෙනම් ඉතින් අදට මං යනවා. තව දවසක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්.